ඩොලර් 10ක් ඩොලර් 1000ක් කරමු. පටන් ගන්න යන්නේ ඩොලර් 10කින් කොච්චර ගේන් එකක් ගන්න පුළුවන් වෙයිද? පළවෙනි වීඩියෝ එකේ ඩොලර් 20.02 කියන තැනට අරගෙන ආවා. දෙවෙනි වීඩියෝ එක අවසානයේ ඩොලර් 10 ඩොලර් 31.11 කියන තැනට අරන් ආවා. හතරවෙනි වීඩියෝ එකෙන් හම්බෙමු ඩොලර් 10 ඇකවුන්ට් එක ඩොලර් 78.98ට ගෙනල්ලා තියෙනවා. ඩොලර් 10න් ඩොලර් 1000ට අරගෙන යන අපේ බොහොම පොඩි ඇකවුන්ට් එකේ හතරවෙනි දවස අද. ඉතින් හතරවෙනි දවස කිව්වට ඇත්තම තුන්වෙනි දවස. මොකද අපි දෙවෙනි කොටස සහ තුන්වෙනි කොටස එකම දවස කරේ ඔයාලා දකින්න ඇති. පැහැදිලිවම අපි කිව්වා දෙවෙනි කොටස ඩිජිට් ෆ්ලෝ කියන බොට් එකෙන් මේ දේ කරද්දි එදාම සිග්නල් බොට් වර්ෂන් 3 කියන සෙෂන් එකේ අපි මේ බොට් එක පාවිච්චි කරලා ඩොලර් 78ක් වගේ කියන තැනකට මේ අපේ ඩොලර් 10 ඇකවුන්ට් එක මේ තුන් පාරක් විතරක් රන් කරලා අරගෙන ආවා. ඉතින් ලොකුම ලොකු ගේන් එකක් ගත්තා අපි සිග්නල් බොට් වර්ෂන් 3 සෙෂන් එකෙන්. මොකද ඒක පැය දෙක සෙෂන් එකක් හවස 4 ඉඳලා හවස 6 වෙනකන් හැමදාම තියෙනවා. ඉතින් මේ දකින්නේ ඔයාලට රිලීස් කරලා තියෙන ප්‍රීමියම් පැකේජ් එකේ අපි පළවෙනියට දීලා තියෙන Profit Up 2H කියන බොට් ප්‍රයිස් ෆෝල් කැටගරි එකේ වැඩ කරන බොට් කෙනෙක්. ඉතින් ඔයාලට දැක් ගන්න පුළුවන් අපි මේ Profit Up කියන එක පටන්ගෙන පළවෙනියටම රිලීස් කරපු ප්‍රීමියම් බොට් තාමත් මේ වගේ කොච්චර හොඳට වැඩ කරනවද කියන එක. ඉතින් හැම එකටම මේක කොහොමද වෙන්නේ එක්ස්ප්ලනේෂන් වීඩියෝ එකක් දීලා තියෙනවා. ඔයාලටත් හරියට බලාගෙන වැඩක් කරගන්න පුළුවන් මේ වගේම. ඉතින් මුල් වීඩියෝ තුන අපි කරේ අපේ ෆ්‍රී බොට් ලගෙන්. දැන් මේ අපි ප්‍රීමියම් බොට් ලගෙන් තමයි මේ කරන්නේ. ඔයාලටත් හොඳ ගේන් එකක් ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව ෆ්‍රී, ප්‍රීමියම්, එලයිට් ඕනම දෙයක් තියෙනවා. ඉතින් නොමිලේ දීලා තියෙනවා බොට්ලා. එහෙම නැත්නම් ඊට වඩා ඇඩ්වාන්ස් බොට්ලා පාවිච්චි කරන්න ඕන නම් ඔයාලට පුළුවන් අපේ තියෙන මෙම්බර්ෂිප් එක එකතු වෙන්න. ඕන වෙලාවක අපි හැමදේම කියලා දෙනවා. ඉතින් අපි හම්බෙමු පස්වෙනි වීඩියෝ එකෙන් අපිට කොච්චරක ගේන් එකක් ගන්න පුළුවන් වෙයිද කියන එක බලා ගන්න. ඉතින් හතරවෙනි වීඩියෝ එක අවසානයේ ඩොලර් 10 අපි ඩොලර් 101.37ක් කියන තැනට අරගෙන ආවා. ඒ කියන්නේ 1000කට වඩා ගේන් එකක් දවස් හතරක් ඇතුළත අපි අරගත්තා.